Yes sir. Sasiya. Southside. Ja. Hey. Hey. හදවත මරමරේ තුන මසවන් එකකින වෙදි ඉන්න වතව එකෙක් රබන් කරන මේකේ රංගනය කඩෝ මරයත රන්නේ මාත් මේකේ උඩටම ගොතයෝ මරන් තරුණ මේ අපරදිතයි අන්තයි බලෝකය සනසීම නැති වෙදි මොලේ හටගන්නේ ක්‍රෝධය ජීවිතේ මරන්නේ සමනේ පස්සේ කැරි රෝධය තේරුම් අරන් ඉන්න නිසා නැහැ මට ශෝකය මම අස යුද්ධ කරන කරේතිය මරයවත වරදක් නැත්තම් ඇඹරෙන්නේ නැහැ අඩු කාලඟවත් හදන්න බෑ උන දේවල් සහ කාලයවත් මෙහෙම ගියෝ නැති වෙන්නේ රටකට සාසනයක් වචනෙට පෙරළුව මං අත්දැකීම් ඒ වගේම ප්‍රගුණ කරා මං අත්හැරීම් කසිකොලේ නැති විදිය අඩුවේ බැතීම් පටන් ගත්ත ගමනේ බෑ ආපසු හැරීම් මොල්ලේ දෙන්නේ සංඥාවක් කරන්න හරිම දේ බැරි දේවල් නෙවෙයි මම කරේ මට සුදුසු දේ නිවැරදි දැක්ම නැති ජීවිත අඳුරුවේ වැරදි පාර ගිය නිසා උඹ සිර බැදිරියේ වසිය වසි පැති හොයයිනි මුන් තාමත් අරන් යනවද උඹලව කොට ගමරුනාමත් මනස වගේම විය යුතුයි යන කල්පත් සැනි නෙවෙයි මම උගේ බලන් ඡායාවක් බලාගෙන ත්‍රිමාන අඩමාන ලෝකේ ඕ මම වෙනස වලට මොනවද දකින්න ඕනේ අක්ෂය ඇඟ ඇතුලේ දැපු අමු සොහොනේ රබඩ වැහුණා වගේ මට බලන් ඉදි ගම්බාර බලාගන්නේ කොහෙද තියෙන්නේ උඹලගේ අම්පාර සංසාරේ ගමන කරන්නේ උඹත් මාත් සංචාර මේ වැහැදි හටගනි මට ලොකු සංවාද කොපි කරන්නේ මේ මං අසයි හදවතට නවත්තන්න බෑ යන්න ඕනේ තව දුරට මගේ උත්සාහි දවස්කමව උඩට බලන් ඉන්නේ කවද්ද එන්නකගේ දවස ස්තුති සමාජයේ කළ දුන්නට පාඩම් මගේ පිටි යාලු කරා මාතල සාත නවත්තන පුළුවද බැරල්ල පිටින් ආවත් මෙල්ල නැති සතෙක් ඇඟ